සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. අද වීඩියෝ එකකින් කතා කරන්නේ කොහොමද ඔයා ළඟ තියෙන image එකක background එක remove කරගන්නේ. example එකක් විදිහට මෙන්න මේ විදිහට. ඉතින් මේක අපිට පුළුවන් software එකක් use කරලා කරන්න. හැබැයි මේ software දැනුම හැමෝටම නෑ. ඉතින් අද මම කියලා දෙනවා මේක කරගන්න පුළුවන් lazy ක්‍රමයක් ගැන. ඒ වගේම තමයි වීඩියෝ එකක තියෙන watermark එකක් අපිට අයින් කරගන්න ඕන නම් අපි හිතමු මොකක් හරි TV channel එකකින් ගන්න වීඩියෝ එකක් වෙන්න පුළුවන්, මොකක් හරි site එකකින් ගන්න වීඩියෝ එකක් වෙන්න පුළුවන්. අපේ වැඩේට මේක අවශ්‍ය වෙනවා. නමුත් මේකේ watermark එකක් තියෙනවා. කොහොමද මේක remove කරගන්නේ? ඉතින් මේකටත් කිසිම software දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. කිසිම දෙයක් නොදන්න කෙනෙකුට උනත් මේ වැඩේත් කරගන්න පුළුවන්. ඉතින් කොහොමද මේ වැඩේ කරන්නේ? අපි කතා කරමු intro එකෙන් පස්සේ. මුලින්ම කියවනේ අද මම software එකක් ගැන නෙමෙයි කතා කරන්න කියලා. මම මේ කියපු වැඩ දෙකම කරගන්න තියෙන්නේ අපිට online. ඒ කියන්නේ website එකක් through. ඉතින් පළවෙනි website එක තමයි hitpow online background remover. second website එක තමයි hitpow watermark remover. මේ websites එක ගැන කතා කරන කලින් ඔයාලට පුංචි වාසි සහගත දෙයක් මුලින්ම කියන්න ඕන. ඉතින් hitpow මේ දවස්වල event එකක් run කරනවා. event එකේ නම තමයි back to school. ඉතින් මේ event එකෙන් ප්‍රධාන වශයෙන්ම කරන්නේ ඔයාලට giveaway chance එකක් දෙනවා. මෙතනදී ඔයාලට හැකියාව තියෙනවා Amazon gift vouchers දිනා ගන්න, ඒ වගේම iPad Pro දිනා ගන්න, ඒ වගේම hitpow products ඔයාට discount ඇතුව මිලදී ගන්න chances ගන්න. මේ විදිහේ ගොඩක් දේවල් ඔයාට මෙතනින් win කරන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ hitpow ලගේ back to school event page එකට එන්න ඕන. ඒකේ link එක මම description area එකේ note down කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එක select කරලා මෙන්න මේ website එකට එන්න. මේ website එකේ පහතට scroll කරාට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් hitpow share and win කියලා section එකක් තියෙනවා. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ අපි හිතමු අපිට නැවත ඉස්කෝලේ යන්න ලැබුණා කියලා. ඉතින් එහෙම chance එකක් ලැබුණොත් ඔයාට මොන වගේ feeling එකක් දෙන්නේ? excited ද, nervous ද? මේ විදිහට මෙන්න මෙතන emojis වලින් කැමති emoji එකක් ඔයාට select කරලා දෙන්න තියෙනවා. ඒ වගේම තමයි මේ emojis වලට වම් අත පැත්තෙන් ඔයාට කරන්න ඕන task ටික තියෙනවා. පළවෙනියටම කරන්න තියෙන්නේ ඔයා කැමති emoji එකක් තෝරන්න. second step එක තමයි ඔයාලා මේක share කරගන්න ඕන ඔයාගේ Facebook profile එකට. share කරද්දි මතක ඇතුව hashtag එක add කරන්න ඕන hitpow back to school කියන hashtag එක. ඊට පස්සේ ඔයාලට අදාළ කරන gift එක මෙතනින් appear වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු example එකක් කරලා. මම මෙතන excited කියන එක press කරනවා. ඊට පස්සේ අපිට Facebook එකට share කරන්න option එක එනවා. මම මෙතනදී add කරනවා hashtag එක. මේ විදිහට මම hashtag එකත් add කරා. ඊට පස්සේ කරන්න තියෙන්නේ post to Facebook කියන button එක press කරනවා. right, ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට appear වෙනවා බලා ගන්න පුළුවන් ඔයා මොකක්ද දිනලා තියෙන්නේ කියලා. මම ඒක select කරනවා. මෙතනදී මට හැකියාව ලැබෙනවා මම hitpow product එකක් මිලදී ගන්නවා නම් මට $5ක discount එකක් ලැබෙනවා. ඒකට මට කරන්න තියෙන්නේ මෙන්න මේ coupon code එක use කරන්න ඕන මම product එක purchase කරද්දී. ඉතින් මේ විදිහට ඕන තරම් ඔයාලට try කරන්න පුළුවන්. මෙතනදී මතක තියාගන්න ඔයාට iPad එකක් දිනීමේ chance එකක් මෙතන හැංගිලා තියෙනවා. right, අපි යමු දැන් අර websites දෙක ගැන කතා කරන්න. මම පළවෙනියට කතා කරන්නේ hitpow online background remove එක ගැන. මෙතනදී අපිට හැකියාව තියෙනවා අපේ ඕනම image එකක්. ඒ කියන්නේ background එක remove කරගන්න අවශ්‍ය image එකක් මෙතනට add කරලා AI technology එක use කරලා background එක remove කරගන්න. ඉතින් අපි බලමු demonstration එකක්. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති section එකක් තියෙනවා drag and drop file to the upload box කියලා. මෙතන අපිට drag and drop කරන්නත් පුළුවන්. නැත්නම් මෙතන නිල් පාට button එකක් තියෙනවා choose file කියලා. ඒක select කරන්නත් පුළුවන්. මම කරන්නේ මගේ location folder එක මේ විදිහට අරන් ඇවිල්ලා මගේ image එක drag and drop කරනවා මෙන්න මෙතන box එක උඩට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ image එක upload වෙන්න ගන්නවා. ඔයාලට පේනවා ඇති මේ image එක ටිකක් විතර සංකීර්ණයි. ඒ කියන්නේ lazy නෑ. මේකේ hair එක detect කරගන්න ඕන. මේ dress එක සහ මේ character එක සම්පූර්ණයෙන්ම detect කරගන්න ඕන. ඉතින් අපි බලමු මේකේ output එක මොන වගේ වෙයිද කියලා. මම කරන්නේ මෙතන remove background කියන button එක press කරනවා. ඊට පස්සේ removing process එක start වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. right, ඔයාලට පේනවා ඇති අපේ දකුණු අත පැත්තෙන් appear වෙන image එක තමයි අපේ background remove වෙච්ච image එක. ඔයාලට පේනවා ඇති තාමත් සාර්ථක විදිහට hair එක සහ
මේ dress එක හැම දෙයක්ම detect කරගෙන background එක remove වෙලා තියෙනවා. ඉතින් මේ ආපු result එකට ඔයා satisfy නම් ඔයාට කරන්න තියෙන්නේ මේ විදිහට පහතට scroll කරලා download කියන button එක press කරලා මේක download වෙන්න ඕන location එක තෝරලා දෙන්න. ඒ වගේම ඔයාට මෙතන පේනවා ඇති අපේ file format එක තියෙන PNG. ඒ කියන්නේ background එක transparent විදිහට තමයි මේක save වෙන්නේ. මම මෙතන location එකක් තෝරලා දීලා මම save කරනවා. ඊට පස්සේ අපි බලමු මේ image එක open කරලා මේ තියෙන image එක ඔයාට පේනවා ඇති සම්පූර්ණයෙන්ම අපේ background එක remove වෙලා තමයි මේ image එක save වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි HitPow online background remove එකෙන් අපිට background remove කරන්න විතරක් නෙමෙයි. අපි හිතුව මේකට අපිට වෙන background එකක් replace කරගන්න ඕනේ කියලා. ඒ වගේ දේකුත් අපිට මෙතනින් කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාට සරලවම කරන්න තියෙන්නේ මෙතන edit කියන button එක press කරන්න. මෙන්න මේ blue color button එක. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ dashboard එකක් බලා ගන්න පුළුවන් ප්‍රධාන වශයෙන්ම. මෙතන අපේ preview එක තියෙනවා. ඊට අමතරව මෙන්න මේ පහත section එකෙන් move tool එක තියෙනවා. ඒකෙන් අපිට හැකියාව තියෙනවා අපේ image එක කැමති විදිහකට move කරන්න. මෙන්න මේ විදිහට අපිට ඕන නම් ඒ විදිහට හදා ගන්න පුළුවන්. මම නැවතත් ඒක තිබ්බ විදිහටම set කරගන්නවා. හරි. ඒ වගේම තමයි අපිට image එක enlarge කරන්න ඕන නම් මෙන්න මේ zoom icon එක press කරලා අපිට මේ image එක enlarge කරගන්න වගේ දේවල් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ කොහොමද background එකක් replace කරන්නේ? ඔයාලට මෙතන පේනවද background කියලා option එකක් තියෙනවා. මෙන්න මේ option එකෙන් අපිට පුළුවන් background එකක් replace කරන්න. මෙතන ඔයාලට පේනවා ඇති custom කියලා තියෙනවා. custom එකෙන් අපිට ඕන image එකක් දෙන්න පුළුවන්. ඒ වගේම presets කියලා option එකක් තියෙනවා. preset එකෙන් අපිට හැකියාව තියෙනවා මෙතන image එකක් හරි color එකක් හරි තෝරලා දෙන්න. අපි මෙන්න මේ image එක තෝරගමු. right ඔයාලට පේනවා ඇති අපේ background එක replace වුණා. හැබැයි මෙතන පුංචි අවුලක් තියෙනවා. ඔයාලට පේනවා ඇති අපේ character එක පොඩ්ඩක් එහෙම ගිහිලා තියෙන්නේ. ඉතින් මතක ඇතුව ඔයා මේක adjust කරගන්න නම් ඔයාලට කරන්න සිද්ධ වෙනවා. මෙතන move tool එක අනිවාර්යෙන්ම select කරන්න. move tool එක එකපාරක් select කරාම ඔයාලට පේනවා ඇති move tool එක deselect වුණා. මම නැවතත් select කරනවා. එතකොට highlight mark එකකින් move tool එක පෙන්නනවා. ඊට පස්සේ මම මේ character එක select කරලා මට ඕන විදිහට මේ විදිහට adjust කරගන්නවා. ඒ වගේම තමයි තව background සිනවාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒවත් අත්හදා බැලීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව අපි හිතමු background removing එකේ මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බ කියලා. අපිට හැකියාව තියෙනවා මෙන්න මෙතන eraser tool එක අරගෙන අපේ background එක අපිට ඕන විදිහට erase කරලා හදාගන්න. ඒ දේ කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට undo කරන්න නම් කරන්න තියෙන්නේ මෙන්න මෙතන undo icon එක select කරන්න. කැමති වාර ගණනක් ඔයා undo කරගන්න ඕන ප්‍රමාණයට. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් සරලවම ඔයාගේ image එකක background එක remove කරගන්න. ඒ වගේම කිසිම software එකක් පාවිච්චි නොකර ඒ remove කරගත්ත background එකට අපේ image එකක් replace කරන්නත් පුළුවන්. ඊළඟට මම කතා කරන්නේ HitPow online watermark remover. ඉතින් මේක අපිට use කරන්න පුළුවන් වෙන්නේ video clips වලට. ඉතින් අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති options දෙකක් තියෙනවා. download desktop කියලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ option එකෙන් අපිට හැකියාව තියෙනවා මේ website එක throughම අපේ video එකේ watermark එක remove කරගන්න. මම මෙන්න මේ option එක select කරනවා. select කරාට පස්සේ ඔයාලට මේ විදිහේ dashboard එකක් බලා ගන්න පුළුවන්. ඉතින් කලින් වගේම අපේ video එක මෙතනට drag and drop කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මේ blue color button එක select කරලා video එක browse කරන්න පුළුවන්. හරි මම මෙන්න මේ video එක තෝරගන්නවා. මේ folder එකේ තියෙන ඔයාලට පේනවා ඇති මේක උඩින් සහ යටින් watermark දෙකක් තියෙනවා. මට අවශ්‍යයි මේ watermark දෙක remove කරගන්න. ඉතින් මම කරන්නේ සරලවම මේ video එක drag and drop කරනවා මගේ මේ blue color box එක තියෙන area එකට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන අපේ preview එක පෙන්නනවා. ඊට අමතරව මෙතන blue color box එකක් තියෙනවා. මේක selection එකක්. මේ selection එකෙන් තමයි අපේ watermark එක තියෙන area එක mark කරන්න ඕන. මම මේ විදිහට මේ selection එක අරන් යනවා මෙන්න මේ watermark එක තියෙන තැනට. හරියටම watermark එකේ edge එකට ගේන්න. මෙන්න මෙහෙම තියන්න එපා. එහෙම වුණොත් අපේ වැඩේ අවුල් යනවා. ඉතින් ඒක නිසා හරියට watermark එක cover වෙන විදිහට තියන්න. අඩුත් නැතුව වැඩිත් නැති වෙන විදිහට. ඊට පස්සේ මම මෙන්න මේ උඩින් adjust කරගන්නවා මගේ watermark එක සම්පූර්ණයෙන් cover වෙන විදිහට. හරි. දැන් okay. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන save කියන button එක press කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන progress එකක් යනවා. අපි බලමු මේ progress එකෙන් පස්සේ අපේ watermark එක කොහොමද remove වෙලා තියෙන්නේ කියලා.
හරි progress එකෙන් පස්සේ ඔයාලට පේනවා ඇති අපේ වීඩියෝ එක මෙන්න මේ විදිහට preview එකක් පෙන්නනවා. ඔයාලට මෙතනින් play කරලා බලන්න පුළුවන්. ඔයාලට පේනවද මෙන්න මේ side එකේ තමයි අපේ watermark එක තිබ්බේ. හැබැයි දැන් එතන watermark එකක් තිබ්බද කියලා හොයාගන්න නැහැ. ඒ තරම් හොඳට මේ watermark එක remove වෙලා තියෙනවා. අපි මේ වැඩේම මෙන්න මේ watermark එකට try කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ඔයා මේ preview එකට satisfy නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන download කියන button එක press කරන්න. ඒ වගේම ඔයාලට මේක යම්කිසි තැනකට share කරන්න ඕන නම් මෙතන share button එක use කරන්න පුළුවන්. මම මේ preview එක close කරගන්නවා. close කරගත්තට පස්සේ අපේ dashboard එකේ ඔයාලට පේනවා ඇති මේ තියෙන original video එක, මේ තියෙන අපි වෙනස්කම කරපු video එක. ඒ කියන්නේ එක watermark එකක් අයින් කරගත්ත video එක. ඊට අමතරව ඔයාලට පේනවා ඇති මේ dashboard එකේ තව tools ටිකක් ආවා මෙන්න මේ section එකේ. අපිට හැකියාව තියෙනවා මේ online tool එක හරහා video එකක් cut කරගන්න, ඒ වගේම video එකක speed එක වැඩි කරගන්න. ඒ වගේම අපිට video clips කිහිපයක් එකතු කරලා merge කරලා තනි video clip එකක් හදාගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් watermark remove එක තියෙනවා. අපි ඒකේ තමයි දැන් වැඩ කරේ. ඊට පස්සේ ඔයාලට watermark එකක් add කරන්න ඕන නම් මෙන්න මේ watermark add tool එක use කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට ගොඩක් options තියෙනවා. මෙතන reverse tool එක තියෙනවා. ඊට පස්සේ අපේ මේ video එක loop එකක් විදිහට play වෙන්න ඕන නම් මෙතන loop කියන option එක තියෙනවා. තව drop down එකක් select කරාට පස්සේ අපිට video එක crop කරන්න, text add කරන්න, music add කරන්න මේ වගේ ගොඩක් option මේ online tool එකේ තියෙනවා. right අපි නැවතත් මේ watermark remove එක ගමු. මම watermark remove එක select කරනවා. select කරලා මම මෙන්න මේ දෙවෙනි video එක select කරනවා. හරි. ඔයාලට පේනවා ඇති ඒකේ අපේ පළවෙනි watermark එක remove වෙලා තියෙන. අපි බලමු මේ දෙවෙනි watermark එකට මොකක්ද කරන්න පුළුවන් කියලා. මම ඒකත් මේ ගානට adjust කරගන්නවා. ඒ විදිහට selection එක සම්පූර්ණයෙන්ම හදාගෙන මම කරන්නේ මෙතන save කියන button එක press කරනවා. හරි නැවතත් අපේ second watermark එක erase වුණාට පස්සේ අපිට නැවතත් preview එක ඇවිල්ලා තියෙනවා. අපි බලමු මේක play කරලා. ඔයාලට පේනවා ඇති මේ section එකේ watermark එක remove වෙලා තියෙනවා. බැරි වෙලාවත් ඔයා මේ result එකට satisfy වුණේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ preview එක close කරන්න. close කරලා නැවතත් ඔයාගේ original video එක ගන්න. මේ තියෙන original video එක. මේ videos දෙක තමයි මම පස්සේ වෙනස්කම් දෙපාරක් කරපු video එක. original video එක අරගෙන ආයි selection එක adjust කරලා ඔයාලට පුළුවන් නැවතත් preview එකක් ගන්න. මේ ආපු result එකට ඔයා satisfy නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ video එකට එන්න. මේ තමයි අපි අවසානයේට වෙනස් කරපු video එක. ඔයාලට පේනවා ඇති මෙතන ඒ video එකේ capacity එක පෙන්වනවා. ඒ වගේම duration එක පෙන්වනවා. සහ අපි මොන වගේ වෙනස්කමක්ද කරේ කියලා මෙතන badge එකක් පෙන්වනවා. ඒ වගේම ඔයාලට මෙතන පේනවා ඇති option icon එකක් තියෙනවා. මෙතන delete icon එක select කරලා අපිට පුළුවන් මේ clips delete කරගන්න. example එකක් විදිහට අපි මෙන්න මේ clip එක delete කරමු. ඊට පස්සේ confirmation message එකක් එනවා. මම ඒකත් okay කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ clip එක delete වුණා. මම නැවතත් මේ option icon එකට ගිහිල්ලා download කියන button එක press කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් කැමති location එකක් තෝරලා දෙන්න. මම location එක තෝරලා save කියන button එක press කරනවා. හරි ඊට පස්සේ මම වීඩියෝ එක ඩවුන්ලෝඩ් වුණ ලොකේෂන් එක තෝරගන්නවා. මේ තියෙන මම එඩිට් කරගත්ත වීඩියෝ එක ඔයාලට පේනවා ඇති. මේ සෙක්ෂන් එකේ watermark එක තිබ්බද කියලාවත් පේන්නේ නැහැ. ඒ වගේම තමයි මේ සෙක්ෂන් එකෙත් ඊටමත් සාර්ථක විදිහට remove වෙලා තියෙනවා. ඉතින් වීඩියෝස් වල watermark removing ගැන කතා කරද්දි කිසිම software එකකට බෑ මේක accurately watermark එක remove කරන්න. යම් කිසි errors එන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ selections හරියට දාලා retry කරන්න ඔයාලට කැමති result එක එනකන්. ඉතින් මේ විදිහට තමයි hitpow online background remove එකෙන් අපිට අවශ්‍ය කරන background එකක් remove කරගන්නේ image එකක. ඒ වගේම තමයි hitpow online watermark remove එකෙන් අපිට ඕන කරන video එකක මොකක් හරි logo එකක් තියෙනවා නම් ඒක සරලවම ඉක්මනින්ම erase කරගන්නේ නැත්නම් hide කරන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මම විශ්වාස කරනවා මේ platforms දෙක අතිශය වැදගත් වෙයි. කිසිම software දැනුමක් නැති සරලව තමන්ගේ වැඩක් කරගන්න ඕන අයට මේ platforms දෙක අනිවාර්යෙන්ම වටිනවා. ඉතින් අනිවාර්යෙන්ම මේ platforms try කරන්න. description area එකේ මම links දාලා තියෙනවා. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ hitpow back to school event එක ගැන අනිවාර්යෙන්ම මේක try කරන්න. social media වලට මේක share කරලා try කරන්න. සමහර වෙලාවට ඔයාට iPad Pro එකක් Amazon gift vouchers වගේ දේවල් දිනා ගන්න ගොඩක් දුරට chance එක තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම comment කරන්න මේ platforms දෙක use කරලා මේකෙන් මොකද වුනේ කියලා. ඉතින් අයිත් අලුත් content එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම Steve Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase. I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.